ඔයාට ස්මාර්ට්ෆෝන් එකෙන් ෆිල්ම්ස් බලන්න එහෙම නැත්නම් songs අහන කෙනෙක් වෙන්න පුළුවන්. but ඔයාට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන sound quality එක මේ වෙනකොට මදි වෙලා වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාට earbud headsets වගේ solution වලට යන්න ඔයා අකමැති කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් අද අපි කියනවා තියෙනවා ඔයා වෙනුවෙන්ම 800 mAh battery capacity එකක් තියෙන පැය එකමාරක විතර battery එක charge කරලා ඔයාට පැය 8ක එහෙම නැත්නම් 8 hours plus unlimited sound experience එකක් ගන්න පුළුවන්. මෙන්න මේ AVI ලගේ Y500 කියන Bluetooth speaker එක. ඉතින් අද අපි කතා කරමු මේක හැමදේම අද අපි ඔයා වෙනුවෙන්ම ගෙනල්ලා තියෙනවා. මෙන්න මේක. එනම් බලමු ටක් ගාලා අපි මේකේ box එක කඩලා box එකත් එක්ක මොනවද එන්නේ. Welcome to the MrAchiYa. ඉතින් ඔයාලට මේක buy කරන්න ඕන links වගේ දේවල් හැමදේම මම description එකේ mention කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක BSW වල හරහා ඔයා ගෙදරට free delivery කරගන්න. ඔයාට ඊට පස්සේ මේකේ unlimited sound experience එක ගන්න පුළුවන් already. එහෙනම් අතින් සුපුරුදු පරිදි අපි මේකේ box එකෙන් කතාව පටන් ගමු. ඉතින් අපිට box එක බලා ගන්න පුළුවන් වෙනවා AVI ලගේ theme color එක මෙන්න මේ විදිහට yellow color එකකින් ගිහිල්ලා තියෙනවා. ඉතින් අපිට AVI Pro All Kids of Music කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි image එක බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ gold color එකෙන්. අපිට මේ ස්පීකර් එකේ වගේ තමයි මෙතන barcode එකක් බලා ගන්න පුළුවන් වෙනවා. AVI එක WeChat එක හරක් කනෙක්ට් වෙනවා. ඒක තමයි wireless speaker Y500 කියලා mention කරලා තියෙනවා. අනිත් side දෙකේත් අපිට මේ විදිහට mention කරලා තියෙනවා. බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට මේ side එකට આવත් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ මොන වගේ specifications කීපයක් තියෙද කියලා. ඉතින් මම මේ device video ඉස්සරහදී mention කරන නිසා මෙතන mention කරන්න යන්නේ නැහැ. මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා AVI කියලා blank කරලා තියෙනවා. මේ buttons වලින් මොනවද වෙන්නේ කියලා තියෙනවා. සහ අපි මේකේ bottom side එකට આવත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා AVI ලා ගේන ඉන්ට්‍රොඩක්ෂන් එක මෙයාලා මේ විදිහට දීලා තියෙනවා. රයිට්. ඉතින් එහෙනම් අපි දැන් මේක පෙට්ටිය කඩමු. ඉතින් අපිට මේ විදිහට අමුතුම ඕපනින් එකක් තමයි බලා ගන්න පුළුවන්. දැන් ඉන්නේ අපිට මුලින් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ස්පීකර් එක මේ විදිහට ට්‍රේ එකක් එතන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ස්පීකර් එක එළියට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට AVI කියලා බ්‍රෑන්ඩ් කරලා තියෙන මෙන්න මේ ලාගේ ලස්සන yellow color theme එකකින් AVI කියලා බ්‍රෑන්ඩ් කරලා තියෙන මාරම ප්‍රීමියම් ලුක් එකක් කියන විදිහේ box එකක්. ඉතින් මේකට මම පට්ට ආසයි. ඉතින් අපි මේ box එක ඇතුලේ මොනවද තියෙන කියලා ටක් ගාලා බලමු. ඉතින් අපිට box එක ඇතුලේ paper juice guide එකක්. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට 3.5mm jack දෙකක් තියෙන කේබල් එකක්. ඒ වගේම අපිට මේ විදිහට USB type B support කරන. එහෙම නැත්නම් micro USB support කරන කේබල් එකක් තමයි box එක ඇතුලේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔන්න දේවල් ටික විතරයි මේ box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. right. ඉතින් අපි දැන් මේ ස්පීකර් එකේ මෙන්න විදිහට බලා ගන්න පුළුවන් යට කොලයක් අපි මේක ඉක්මනට remove කරගමු. මොකද මෙතනදී මේ යාළ මේක දීලා තියෙන්නේ ස්පීකර් එකක් අපි buy කරනකම් විතරයි. ඊට පස්සේ buy කරලා පස්සේ මේක ගලවන්න ඕනේ නැත්නම් මේක heat වෙන්න පුළුවන් issues වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. right. අපි නම් ස්පීකර් එකෙන් කතා පටන් ගත්තා. අපි මේ විදිහට ස්පීකර් ගිල් බලා ගන්න පුළුවන් වෙනවා. AVI කියලා බ්‍රෑන්ඩ් කරලා තියෙනවා සහ මේක මුලින්ම අතර ගත්ත ගමන් තියෙන්නේ පට්ටම weight එක වැඩි. ඒක නිසා මේක ඔයාලට එකපාරක් වදින ගමන් මම හිතන්නේ මේ කුඩු වෙන්න පුළුවන් කියලා ගොඩක් වෙලාවට. ඊට පස්සේ අපි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මට මේකේ හම්බෙලා තියෙන්නේ grey කියන කලර් එක. ඉතින් අපිට මේකේ තවත් අමතර කලර්ස් ගැන කතා කරොත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේදී ඔයාලට මෙන්න මේ වගේ කලර්ස් හතරකින් මේ AVI ලගේ මෙන්න මේ Bluetooth speaker එක ඔයාලට buy කරන්න පුළුවන් chance එක තියෙනවා. ඉතින් අපි මේ quality එක ගැන කතා කරනවා. අපිට ගොඩක් හොඳ quality එකක් සහ ගොඩක් හොඳ weight එකක් කියගම තමයි bulky look එකක් බලා ගන්න පුළුවන් නම් වෙන අපි device වලදී කතා කරන QT look එක අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේක අපිට යට මේ විදිහට rubber එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකෙන් අපි මොකක් හරි දෙයකට තියුවා මේක හොඳටම grip එක තියාගන්න පුළුවන් chance එක ගොඩක් වෙලාවට අපිට තනියෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ buttons and ports ගැන කතා කරනවා නම් අපිට ports බලා ගන්න පුළුවන් වෙනවා. වෙන විදිහට micro SD card එකක් දාගන්න. එතකොට තමයි 3.5mm ඉස්සෙල්ලා අපිට double cable එකක් හම්බුණා. ඉතින් අන්න ඒක check කරගන්න මෙන්න මෙතන port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේක micro USB port එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මේකේ යට බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට buttons තියෙනවා. ඉතින් මෙතන මේ මැඩ button එක තමයි අපිට මේක power on කරගන්න පුළුවන් ඉන්නේ. තප්පර පහක මෙතන 5 second වගේ click කරගෙන ඉදී. ඉතින් අපිට මෙන්න මේ විදිහට beep sound එකක් එක මේක on වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපිට මේ විදිහට volume up key එක බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන තමයි volume down key එක බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන අපිට call answer කරන්න පුළුවන්. ඉතින් speaker එකේ මොකද call answer කරන්න කියලා ප්‍රශ්නයක් ඇති. ඔයාලා සින්දු අහා ඉන්නකොට ෆිල්ම් එකක් බල ඉන්නකොට හදිස්සියෙන් call එකක් එනවා. ඉතින් ඔයාලට Bluetooth disconnect කරගන්න time එකකුත් නැහැ. ඒක ගොඩක්ම valuable call එකක්. දැන් ඔයාලට පුළුවන් මෙතනදී අපිට call එක ගන්න chance එක මෙයාලා උදා කරලා දෙන්න වෙනවා. මොකද අපිට මේ speaker එකේ බලා ගන්න පුළුවන් වෙනවා inbuilt microphone එකක් මෙයාලා මේකට include කරලා තියෙනවා. ඔකද අපිට මෙතනදී අපි song එකක් film එකක් බලනදී ඒක අපිට play and pause කරගන්න පුළුවන් බටන් එකක් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට අපිට මේ විදිහට power on කරගත්තට පස්සේ ලස්සනට නිල් පාට light එකකින් මේක blend වෙනවා. ඉතින් මේක තමයි Bluetooth වලට connect කරලා නැහැ. Bluetooth වලට connect කරගන්න වඩ ගන්න තියෙන ඔයාලගේ phone එකේ Bluetooth open කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් scan කරගන්න device එක. device එක scan කරලා පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා Y500 කියලා Y500 click කරාට පස්සේ ඔයාලට පුළුවන්
ඔගේ ඩිවයිස් එකත් එක්ක මේක පෙයා කරගන්න. ඉතින් ඊට පස්සේ මේ බ්ලෙන්ඩ් වෙන එක නවතිනවා. රයිට් ඊට පස්සේ අපි මේ බැටරි කැපැසිටි ගැන කතා කරනවා. ඔයාලට මේක පැය භාගයක් විතර මේකේ තියෙන මිලි ඇම්පියර් 800ක බැටරි එක. එහෙම නැත්නම් 800 මිලි ඇම්පියර් බැටරි එක charge කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකදී පැය 8කට අධික එහෙම නැත්නම් 8 hours plus sound experience එක unlimited විදිහට ඔයාලට අත්විඳින්න පුළුවන් chance එක මේ ස්පීකර් එකේ තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක අපිට charger එකට plug කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට red color light එකක් තමයි. ඉතින් ඊට පස්සේ මේක අපි සින්දොක් මේක charger එකට plug කරලා තියෙනවා. මෙන්න මේ විදිහට light එකකින් අපිට මේක indicate කරනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳ option එකක් අපිට මේ charger එකට plug කරලා charge වෙන දේ වගේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. ඒ option එක තියෙන නිසාම. right ඉතින් මේක bluetooth speaker නිසා අපි මේකේ sound quality එක පොඩ්ඩක් test කරලා ටක් ගාලා ඉමු. ආයි වීඩියෝ එකට. Let's go to the this speaker sound test. ඔය නෙවේ ඔය මෙහෙදිනම් ඕ කොහෙ කන්නේ නැත්තේ හැබැයි අපි දෙන්නේ රස හරි ස්ලෝ මොෂන් ගන්න බෑ ස්ලෝ කරන්නේ ඔල්රයිට් ඉතින් දැන් ඔයාලට හිතා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ Bluetooth speaker එක මොන වගේද කියලා sound quality එක. ඉතින් මොකද mid සහ high bass ගැන මට ලොකු knowledge එකක් නැහැ. ඉතින් ඒක නිසා මට ඒක ගැන කියන්න ඔයාලට තේරෙන්නේ නැහැ. මට එච්චර ලොකු knowledge එකක් නැහැ sound ගැන. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් ඉතින් මම ඔයාලට දැන් play කරපු sound clips වලින් මේකේ sound එක මොන වගේ quality එක තියෙනවද කියලා. ඉතින් අපි මේක මොන වගේ වෙලාවකට practically use කරන්න පුළුවන් කියලා කතා කරොත් ඔයා working කරගන්න. එහෙම නැත්නම් ඔයා laptop එක work කරගෙන ඉන්නකොට ඔයාලට පුළුවන් මේ විදිහට side එක මේක තියලා ඔයාට ඕන සින්දුවක් laptop එකේ එහෙම නැත්නම් ඔයාගේ mobile phone එක through ඔයාලට පුළුවන් මේක play කරගන්න. ඒ වගේම තමයි ඔයාගේ vehicle එකේ speakers නැත්නම් ඒ කියන්නේ ඔයාගේ radio එකක් නැත්නම් ඔයාලට පුළුවන් vehicle එක වුණත් මේක use කරන්න. මොකද ඒ තරම් හොඳ මේකේ ගොඩක් හොඳ mid level එකේ සහ ගොඩක් හොඳ high level එකේ bass quality එකක් අපිට ගොඩක්ම හොඳට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් vehicle එකකට ඇති වෙනවා මේක අපිට volume බලා ගන්න පුළුවන් වෙනවා. volume up කරාම මට ඉතින් ඔයාලට ඒක experience එක දෙන්න විදියක් නැහැ. මොකද අපි මේ වීඩියෝ එකේ ඔයාගේ smartphone එකේ තියෙන limit එකට අනුව තමයි ඔයාගේ sound එක ඇහෙන්නේ. ඉතින් ඒ නිසා අපි මේකේ කොච්චර වැඩි කරත් වැඩක් වෙන්නේ නැහැ. මොකද ඔයාගේ smartphone එකේ limit එකක් තියෙනවා. ඉතින් ඒ limit එකට තමයි ඔයාගේ sound quality එක feel වෙන්නේ. already ඉතින් finally කතා කරද්දී අපිට මේකේ ලොකු දෙයක් කතා කරන්න නැහැ. මොකද මේක Bluetooth speaker එකක්. ඉතින් අපිට මේකේ ලොකු දෙයක් කතා කරන්න නැති නිසා finally මගේ user experience එක කතා කරනවා. ඉතින් මේක ගොඩක්ම හොඳටම weighty සහ ගොඩක් හොඳ sound experience එකක් මට මේකෙන් capture කරගන්න පුළුවන් වුණා. ඉතින් අපිට මෙන්න මේ angle එකේ තියෙනකොට තමයි ගොඩක් හොඳ sound experience එක ගන්න පුළුවන් වෙන්නේ. මේ angle එකට වඩා ගොඩක් හොඳ අපිට මේ angle එකෙන් sound experience එක capture කරගන්න පුළුවන් chance එක මේකේ තියෙනවා. ඒකෙන් තමයි මගේ අතින් මේක එකපාරක් වැටෙන මේක shooting කරන අවස්ථාවක ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන පොඩ්ඩක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට පේනවද දැන් කැමරාවකට මෙන්න මෙතනින් අපිට පොඩ්ඩක් හීරලා වගේ තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මොකද මේක අපිට metal වගේ material එකකින් තමයි finish කරලා තියෙනවා. බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ස්පීකර් කිල් කියන කතාව කරනවා. ඇත්තටම ගොඩක් හොඳ sound experience එකක් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්ව විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. සහ මේක වැටුනොත් නම් උඩේ කුඩු වෙන line එක තමයි තියෙන්නේ. ඔයාලට ඉතින් මම මේක recommend කරන්නේ කාටද කියලා කිව්වොත් ඔයා නිතරම work කරන කෙනා නම් ඔයා නිතරම සින්දු අහන්න කැමති කෙනා නම් ඔයාට අනිවාර්යයෙන් මේක high recommend කරන්න පුළුවන්. ඒ වගේ තමයි ඔයාට vehicle එකට sound ඕන නම් ඒත් මේක high recommend කරන්න පුළුවන්. මොකද මේකේ ගමන අපි price range එකට අනුව ගොඩක් හොඳ sound experience එක අපිට මේකෙන් ගන්න පුළුවන් chance එක තියෙනවා. ඉතින් මම ඔයාට මේකේ prices වගේ දේවල් වලට පුළුවන් මම පාන description එකේ mention කරලා තියෙන link වලට ගිහිල්ලා check කරලා බලන්න. මොකද dollar rate එක up down වෙන එකත් එක්ක මට fix price එක මෙතනදී වීඩියෝ එකේදී කියන්න අමාරු නිසා ඔයාලට පුළුවන් links වලින් ගිහිල්ලා check කරලා බලන්න price කොහමද මේක කියලා. ඒ දෙකෙන් තමයි ඔයා ගොඩක් හොඳට films බලන්න ආස නම් films sound quality එක ගොඩක් හොඳට experience කරන්න ආස නම් ඔයාලට මට මේක කිසිම ප්‍රශ්න නැතුව recommend කරන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලට මේක ගන්න ඕන නම් ඔයාලට පුළුවන් පළවෙනි description එක BSW හරහා ඒ කියන්නේ AVI ලගේ authorized dealer හරහා ලංකාවට ගෙන්න ගන්න. ඔයාලට මෙන්න මේ Bluetooth AVI ලගේ Y500 කියන ස්පෙෂල් ස්පීකර් එක. ඉතින් ඔයා මීට වඩා හොඳ AVI ලගේ ස්පීකර්ස් කියන දන්නවා. ඉතින් අනිවාර්යෙන් දේවල් හැම දෙයක්ම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොකද ඔයාලට ඉස්සරහට මොන හරි AVI ප්‍රොඩක්ට් එහෙම නැත්නම් වෙන මොන හරි ප්‍රොඩක්ට් ඕන ඒ දේවල් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ මෙන්ෂන් කරගෙන යන්න. ඒ වගේම වීඩියෝ හොඳ ලයික් එකක් දාලා ඔයාගේ දවස් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේක අනිවාර්යෙන් හරියට ඒක නිසා අනිවාර්යෙන් වීඩියෝ ෂෙයා කරලා අපේ YouTube channel එකට subscribe කරලා notification bell එක all කරත් ඔයාලට මගේ වටිනා content එකක් දාපුවම ඉස්සරහට miss නොවෙන්න බලන්න පුළුවන් chance එක අපි උදා කරලා දීලා තියෙනවා. එහෙනම් අලුත් වීඩියෝ සෙට් එකම ඔයගොල්ලෝ හැමෝටම ටටා bye see you. මම MrAchiYa. ජය වේවා. good luck. stay safe. Welcome to AchiZ Production. ඇත්තටම මේකෙන් අපිට ගොඩක් හොඳ sound එකක් නේද? අපි යන සින්දුවක් කාමුද?